ඔබ දන්නවද අප ජීවත් වෙන්නේ තාක්ෂණය තප්පරෙන් තප්පරය අලුත් වෙන ලෝකයක. හැබැයි මේ වේගවත් ලෝකයත් එක්ක ඉස්සරහට යන්න ඔබට තියෙන තාක්ෂණික දැනුම ප්‍රමාණවත්ද? ආයුබෝවන්, මම යසිරු සඳරුවන්. අද ඉඳන් Next Gen Tech හරහා මම ඔබව අරගෙන යන්නේ අනාගත තාක්ෂණයේ අලුත්ම මානයකට. මේ චැනල් එකෙන් අපි කතා කරන්නේ නිකම්ම ටෙක් චැනල් එකක් නෙවෙයි. ඔබේ ජීවිතය පහසු කරන AI මැවුම්, ඔබ නොදන්නා ස්මාර්ට් ෆෝන් වල ටිප්ස් සහ අනාගත ලෝකය වෙනස් කරන තාක්ෂණික පෙරළියත් ගැනයි. අද අපේ පළවෙනි වීඩියෝ එක නිසා මම ඔබට පුංචි තාක්ෂණික දැනුම් රසක් කියලා දෙන්නම්. ට්‍රාන්ස්ලේට් කරන එක කිව්වම ඔයාට මතක් වෙන Google Translate නේ. ඒ වුණාට ඒක වඩා ඉක්මනට ඔයාගේ ලේඛනයක් නැත්නම් බෝඩ් එකේ තියෙන නෝටිස් එකක් වගේ ඕනම දෙයක් තප්පරයකින් සිංහල භාෂාවට පරිවර්තනය කරන්න පුළුවන් Google Lens එකට. අපි බලමු කොහොමද ඒක කරන්නේ කියලා. මුලින්ම ඔයාගේ ෆෝන් එකේ තියෙන Google app එක ඕපන් කරගන්න. ඊට පස්සේ ඒකේ සර්ච් බාර් එකේ තියෙන Google Lens icon එක ක්ලික් කරලා පස්සේ පහළ තියෙන Google Translate කියන තැන ක්ලික් කරන්න. ඔයාට අවශ්‍ය භාෂාව සිලෙක්ට් කරගෙන ඔයාට ඕනම දෙයක් තප්පරයකින් ට්‍රාන්ස්ලේට් කරගන්න පුළුවන්. වීඩියෝ එක ඉස්ස උඩ තියෙන විදිහට කරන්න. ඔන්න ඔය වගේ ඔයාට ඕනම දෙයක් ට්‍රාන්ස්ලේට් කරගන්න පුළුවන්. අද නම් කිව්ව ඉතින් ගොඩක් සරල දෙයක්. ඔයාට තියෙන ප්‍රශ්න ඕන දෙයක් කමෙන්ට් කරන්න, අනිවාර්යෙන්ම මම රිප්ලයි කරන්න. ඉතින් වටිනා තාක්ෂණික දැනුම සහ අලුත්ම දේවල් සරලව සිංහලෙන් ඉගෙන ගන්න අදම අපේ චැනල් එකට එකතු වෙන්න. පහළ තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.